අද වීඩියෝ එකෙන් අපේ ගමන අම්පාර දිස්ත්‍රික්කයට. අම්පාරේ කොහෙද? ඒක කියන්නම් අම්පාරට ගිහින්. අම්පාරට යන ගමන් උදේට මොනාරි කන්න ඕනේ. අපි ඉන්නේ හොටෙල් අභිමානී එකේ දඹානේ. I'm weak under your grasp and my heart it won't last. No, my heart won't last. I started thinking me and you. I guess it wasn't true. If I only knew what you. අද අපි ඉන්නේ අම්පාරේ පින්ක් ෆොක්ස් එක. අම්පාරේ හිඟුරානේ මලයාඩි කියන ගමේ තමයි හෝටල් එක තියෙන්නේ. මලයාඩි කියන්නේ කන්ද පාමුල කියන අර්ථේන වචනයක්. ඉතින් මේ හෝටල් එකේ අක්කර දෙකක විතර කැලෑ ප්‍රදේශයක් තියෙන්නේ. මේ පැත්තෙන් මලයාඩි වැව වට වෙච්ච දූපතක තමයි හෝටල් එක තියෙන්නේ. බොහොම නිදහසේ ඉන්න පුළුවන් සුපිරි ප්ලේස් එකක්. අද අපි නවතින්නේ පින්ක් ෆොක්ස් එකේ ගල් ගුහාවක. දැන් ගිහිල්ලා ලන්ච් එක ගන්න ඕනේ. ලන්ච් එක අරගෙන අයිඩියා එකක් තියෙනවා ගල්ඔය නැෂනල් පාක් එකට යන්න. එහෙනම් ලන්ච් එක අරගෙන යා. අපි දැන් ගල්ඔයට යනින් ගම හෝටලේ ඉඳලා අපි හිටපු තැන පින්ක් ෆොක්ස් රිසෝට් එකේ ඉඳලා කිලෝමීටර් 22ක් විතර තියෙනවා ගල්ඔය ලක්සිතේට ඉංගිනියාගල ඔෆිස් එකට. එහෙනම් ඉංගිනියාගල ඔෆිස් එකේදී හම්බ වෙනවා. අපි දැන් සෆාරි එකේ යනින් ගමන් ඉන්නේ. ඉතින් ගල්ඔය නැෂනල් පාක් එකේ ඔයාලා සංචාරය කරනවා නම් දේශීය සංචාරකයෙකුට රුපියල් 255ක් වගේ මුදලක් යනවා. එතකොට විදේශිකයෙක් නම් ඩොලර් 10ක් ගෙවන්න ඕනේ. If you are a foreigner, you have to pay $10 for enter this national park. එහෙනම් වැඩි විස්තර ටික පාක් එකේදී කියන්න. දැන් තමයි සෆාරි එක ගිහිල්ලා ආවේ. වැඩි සත්තු හිටියේ නෑ අද. අපි යන්නත් පරක් වුණා. වැස්ස වගේත් තියෙනවා. ඉතින් මේ ගියපු සත්තු ටික තමයි අපි දැක්කේ. ඉතින් ගල්ඔය කියන්නේ අලි, කොටි, විශාල සත්තු ප්‍රමාණයක්, කුරුල්ල ප්‍රමාණයක් දකින්න පුළුවන් වනෝද්‍යානයක්. ඔයාලත් අම්පාර එනවා නම් ගල්ඔයට යන්න හිතනවා නම් මේ කොරෝනා තත්ත්වෙ හින්දා සෆාරි ජීප් අතර ඉදරන් වැඩි නැහැ. ඉතින් මම ගියපු එකේ කන්ටැක්ට් නම්බර් එක මේ දැන් ස්ක්‍රීන් එකේ යනවා. ඒක කන්ටැක්ට් කරලා ඔයාලටත් පුළුවන් ගල්ඔය ආවොත් සෆාරි එකක් යන්න. දැන් අපි කෙලින්ම යන්නේ අපේ හෝටලයට ගිහිල්ලා හම්බෙමු.
පින්ක් ෆොක්ස් එකේ හොටල් ටුවර් එකක් දෙන්න ලෑස්තිය. මේ තියන්නේ අපි නැවතිච්ච තැන, උඩ තියෙන රෙස්ටුරන්ට් එක, යට තියෙන අපි හිටපු තැන. එතකොට මේක ගල් ගුහාවක් විදියට හදපු එකක්. ගල් ගුහාවක් නෙමෙයි, විදියට සිමෙන්ති වලින් හදලා ඒක ඒ විදිහට තියෙනවා. එතකොට මේ විදියට සිමෙන්ති වලින් හදලා තියෙන්නේ. ඉතින් වටේම කැලෑව, මේ පැත්තෙන් වැව. මේ පින්ක් ෆොක්ස් එක කියන්නේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ වතුරෙන්ම වට වෙච්ච අර්ධ ද්වීපයක තියෙන හොටල් එකක්. අක්කර දෙකක් විතර තියෙනවා. වටේම තියෙන්නේ කැලෑව. මෙතනත් නවතින්න පුළුවන්. මේ පේන පාරෙන් තමයි මේ හොටෙල් එකට එන්න තියෙන්නේ. ඉතින් Google Map එකේ දාලා තියෙන ලොකේෂන් එක හරි. ලංකාවේ කොහේ හිටියත් Google Map එකේ තියෙන ලොකේෂන් එක දාගෙන මෙතනට එන්න පුළුවන්. ගිය සැරේ වගේ මේ සැරෙත් ඔරුවක තමයි උදේ කෑම. description එකේ දාන්න. ඉතින් ඔයාලට කැමති නම් හොටෙල් එකේ ඉන්න එකක් දාගන්න පුළුවන්. මගේ වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, share කරන්න. ඊළඟට ගේන්නේ කැම්පින් ට්‍රිප් එකක්. ඒකට subscribe කරලා bell එක ගාලා ඒක දාපු ගමන් ඔයාලට notification එක එන ඊළඟ වීඩියෝ එකෙන් හම්බ. එතක ජය වේවා.